අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ ඔක්කොම YouTube channel එකට. අදත් අපි බලන්න ඇවිල්ලා තින්නේ පොඩි ද්‍රව්‍ය කිහිපයක් අන්වික්ෂයෙන් කොහොමද පේන්නේ කියලා. මුලින්ම බලමු අපි අද මොනවද අරන් ඇවිල්ලා තියෙන්නේ කියලා. හොඳ අදත් ගෙනල්ලා තියෙනවා. ඔය දාගේ ඔය දකුණු පැත්තේ තියෙන ඩීසල්. එතකොට වම් පැත්තේ ඔය පෙන්නලා තියෙන්නේ පෙට්‍රල්. අපි බලමු ඩීසල් පෙට්‍රල් කොහොමද පේන්නේ කියලා අන්වික්ෂයෙන්. ඉස්සෙල්ලාම වෙනදා වගේම ඩීසල් බින්දුවක් කරන් වීදුරු කතාවක් උඩින් තියලා පැත්තකින් වහලා අන්වික්ෂයට දාලා බලමු කොහොමද ඩීසල් පේන්නේ කියලා අන්වික්ෂයෙන්. හරි අපි යන් ඉස්සරහට වීඩියෝ එකට. හොඳයි ඔය අපිට පේන්නේ ඩීසල් අන්වික්ෂයෙන් 40 ගුණයක් ලොකු වෙලා පේන හැටි. ඔයාලට පේන පොඩි කෑලි වගේ තියෙනවා. ඇත්තටම වරින් කාබනික තමයි වුණාට හිතන්න බෑ මමත් හරියට දන්නේ නැහැ මොනවද පේන්නේ කියලා. හැබැයි ජරා රොඩු කෑලි වගේ පේනවා. ඒවා ඉතින් කොහෙන් ආපුවද කියලා දන්නේ නැහැ. බලමු අපි ඊළඟට 160 ගුණයක් ලොකු කරලා කොහොමද පේන්නේ කියලා. එතකොට ඔය අපිට පේන්න තියෙන්නේ ඩීසල්ම තමයි මේ 160 ගුණයක් ලොකු කරලා කොහොමද පේන්නේ කියලා. අරට වැඩිය පැහැදිලිව ටිකක් පේනවා ඇති. මේ නිකන් පොඩි පාටිකල්ස් කොටස් තියෙනවා. ඒ අතර රොඩු කෑලි වගේ තියෙනවා. හරි අපි බලමු පෙට්‍රල් කොහොමද පේන්නේ කියලා. ඔය වගේමද වෙනස්ද කියලා අපි බලමු ඊළඟට. දැන් ඔය තියෙන්නේ පෙට්‍රල් 60 ගුණයක් ලොක් කරපුවාම අන්වික්ෂයෙන් පේන හැටි. ඔයාලට පේන ඇති අර අරකේ තරම් කෑලි ලොකු කෑලි වගේ පේන්නේ නැහැ. මමත් හරියටම කියන්න දන්නේ නැහැ මොනවද පේන්නේ කියලා නම්. ඔය මේ පොඩි ඉරක් වගේ නම් පේන්නේ. ඒක මේ අන්වික්ෂ ලෙන්ස් එකේ මොකක් හරි එකක් තියෙනවා මට ඒක සුද්ධ ගන්න බැරි වෙලා. හැබැයි ඔක අපිට පේනවා එක මේ රොඩු කෑලි. කොහෙන් ඒවා ඇවිල්ලාද කියලා මමත් දන්නේ නැහැ. සමහර විට සෙඩ් එකෙන් අපි කෑන් වලට ගහනකොට ටැංකියට ගහනකොට වැටිච්චා වෙන්න පුළුවන්. එහෙම කියන්න දන්නේ නැහැ. හැබැයි ලොකු අමුතු පාලේ ඔයාලට පේන රොඩු කෑලි පේනවා. බලමුකෝ අපි 160 ගුණයක් ලොකු වෙලා කොහොමද පේන්නේ කියලා. ආයෙ පේන්නේ 160 ගුණයක් ලොකු වෙලා ආයෙ පෙට්‍රල්ම තමයි. ඒක අර ඉස්සලට වැඩිය පැහැදිලිව පේනවා ඇති. ලොකු කෑලි තියෙනවා. ඒවා නම් මම හිතන්නේ රොඩු උණු කෑලි. සෙඩ් එකෙන් එතකොට වාහනයට ගහනකොට බවුසරෙන් බානකොට එහෙම එනවා. මම හිතන්නේ දන්න විදිහට නම් ආසන කරලා ගන්න පිටිස් පහදු කරලා ගන්නකොට නම් රොඩු වැටෙන්න විදිහක් නැහැ. නමුත් ඉතින් රොඩු තියෙනවා ඉතින්. හරි ඊළඟට අපි බලමු කළු තෙල්. ඒවත් පෙට්‍රෝලියම්ම තමයි කොහොමද පේන්නේ කියලා. ඔය තියෙන කළු තෙල් 60 ගුණයක් ලොක් කරලා අන්වික්ෂයෙන්. ඒක නම් පේනවා ඇති පොඩි කෑලි. ඒවා නම් ඉතින් ඔය මේවා කළු තෙල් කියන්නේ එන්ජින් එකේ පිච්චිලා අයින් කරපු ඔයිල්. ඒකේ පේන ඇති හොඳටම තියෙනවා අපිරිසිදු වෙලා කළු පාට කෑලි පිච්චිච්ච කෑලි. හැබැයි ඉතින් ඒ වගේත් තියෙනවා රොඩු කෑලි. හරියට බැලුවොත් ඉතින් රොඩු මොනවත් තියෙන්න බෑ. මොකද ඒවත් පිරිපහදු කරලා ගන්න જાතියක් නිසා. අපි බලමු 160 ගුණයකදී. ඔය තියෙන 160 ගුණයක් ලොකු කරලා කළු තෙල් අන්වික්ෂයෙන් පේන හැටි. පේනවා ඇති ඉස්සලටදී ලොකුවට පොඩි පාටිකල්ස්. ඒවා නම් ඕකේ ඇත්තටම තියෙනවා මං හිතන්නේ. ඊට අමතරව ඉතින් රොඩු කුණු කෑලි තියෙනවා. ඊට අමතරව බෝල නම් පේන වායු බුබුලු ඇතුළට ගිහිල්ලා මේ ඔයාලට පේන ඇති ඉතින් කොච්චර පිරිසිදු කිව්වත් කොච්චර දේවල් වගේ තියෙනවද කියලා. හරි එහෙනම් අපි තව වීඩියෝ එකකින් ඉස්සරහදී හම්බෙමු. ආයෙත් නොදැක්ක දෙයක් ඔය වගේ බලා ගන්න පුළුවන් විදිහට. එහෙනම් අදට ගිහිල්ලා එන්න. බොහොම ස්තුතියි. හැමෝටම සුබ දවසක්.